ඒක තමයි මම ලකී මිනිහෙක් නෙමෙයි. ඒ කියන්නේ වාසනාවන්ත මිනිස්සෙක් නෙමෙයි. මම මොකක් හරි දෙයක් ගන්නවා නම් ඒකට ඒක මම දැන් මම ඒකට උරු වෙලා. ඒකට මම පුදුම විදිහට මහන්සි වෙනවා. ඒ කියන්නේ මාරු විදිහට නිකන් නම් හම්බ වෙන්නේ නැහැ. දැන් කෙනෙක්ට කියන්න පුළුවන් නිකන් හම්බ වෙන්නේ නැති දේවල් දැන් සමහර මිනිස්සු නම් නැහැ. හැම දෙයකම මහන්සි වෙන්න ඕනේ තමයි. ඒක ඇත්ත. හැබැයි ඒ උදාහරණයක් විදිහට දැන් අර යොහානි කිව්වේ මිනිකේ මගේ හිතේ කියන සින්දුව. හරි. දැන් ඊට වඩා හොඳ සින්දු ලංකාවේ ගහලා තියෙනවා. යොහානි පාට. හරි. දැන් එයාට ඒක වෙලිච්ච හයිප් එක වෙන මිනිස්සුන්ට හම්බෙලා නැහැ. මම කියන තේරෙනවද? හරි. අවුරුදු ගාණක් තිස්සේ සින්දු ලියන සින්දු කියන ඒ මිනිස්සුන්ට හම්බෙච්ච දේ හම්බෙලා නැහැ. හරි. එතකොට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ කාරණයක් තියෙනවා. මොකක් හරි මේ විශ්වයේ තියෙන මොකක් හරි පිනා හරි ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ මොකක් හරි දෙයක්. දෙවියන් වහන්සේ දීලා හරි මොකක් හරි හේතුව නිසා සමහර මිනිස්සුන්ට ඒ දේවල් හම්බ වෙනවා. හරි. මට මෙතෙක් කල එහෙම ලැබිච්ච එහෙම නිකම් දෙවියන් වහන්සේ දීලා හරි පින නිසා හරිද? එක්කම පෞකාරයෙන් නැත්නම් දෙවියන් වහන්සේ මාත් එක්ක තරහ. හරි. එහෙම හම්බෙච්ච කිසිම දෙයක් නෑ. මේ සත්‍ය කතාව කියන්නේ. හරි. මම මොකක් හරි දෙයක් ගන්නව නම් ඒකට පුදුම විදියට මහන්සි වෙලා අම්බරිලා තමයි යෙදේ ගන්න. හරිද? ඊයස්සේ මම මොකක් හරි විශ්වාස පිළිවෙලට මේක ඩබල් වෙලා මට වදිනවා. හරි. ඒක නිසා මම ඔයගොල්ලන්ට මම සාමාන්‍ය අනුගමනය කරන නීතියක් තියෙනවා මයිකේ පොඩ්ඩක් කියන්න. හරි. ඔයාලගේ හැම වල්නරබල් අවස්ථාවකදී මේ වල්නරබල් කියලා කියන්නේ දුර්වල අවස්ථාවක්. හරි. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ජීවිතේට ඔයගොල්ලන්ට හම්බෙන disadvantages advantages හරි. ඔයගොල්ලෝ දකින්න ඔයගොල්ලෝගේ ජීවිතේට හම්බෙන advantages ඉතින්. එහෙම නැත්නම් ජීවිතේට හම්බෙන වාසි විදියට ඔයගොල්ලෝ දකින්න. මේ හැම disadvantage ඒක තමයි පුරුදු වෙන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ ඔයගොල්ලෝ මොකක් හරි අද ගානක් ඔයගොල්ලෝ හදා ගන්න අමාරු නා කියන ඔන්න ගාන මම මේ මුල ජීවිතේ ආශ්‍රයෙන් තමයි මේ කතා කරන්නේ. ඔන්න ගානක් හදනවා. ඒ ගාන ඉවරලා ඔයගොල්ලෝ ඔන්න හදා ගන්න බැරි වෙනවා. බැරි වුණාට පස්සේ ඒක ඇවිල්ලා ජීවිතේ හම්බෙන්නේ මොකක් හරි disadvantage එකක් කියන අවාසිය නැත්නම් මොකක් හරි failure එකක්. හරි. අපි කියමු ඔන්න මේකට failure කියලා හේතුවක් දාගන්න. දන්නවනේ මේ වචන. හරි. failure හත්තිලා මට failure මට ස්පෙලිංස් මතක නැහැ. අපි කියමු අසාර්ථකත්වයක් කියලා. හරි. අසාර්ථක වීමක් කියලා තමයි. ඒක දකින්න ළමයි වාසියක්. දැන් උණු ගානක් හදනවා. හරි. මොකක් හරි ගානක් හදාගෙන යනවා. ඊට පස්සේ මේක හදා ගන්න බෑ. දැන් failure එකක්. අසාර්ථක වීමක් නේ. මට මුද්දක් තියෙනවා. මොකක් හරි අසාර්ථක වීමක් වුණොත් එහෙම මම ඒක අස්සෙන් මම හොයනවා හැම වෙලේම ඒක අස්සේ තියෙන වාසිය. ඒක අස්සේ මම හැම වෙලේම හොයනවා ඒක අස්සේ තියෙන වාසිය. ඒ කියන්නේ දැන් ගානක් හදා ගන්න බැරි වුණොත් එහෙම ඒක අස්සේ තියෙන වාසි වෙන ක්‍රම මම උඹලට කියන්නම් ක්‍රම කීපයක් මොන කියන්නකො මම මේ වෙලාවේ හරි කොහොමරන්න ගානක් හදා ගන්න බැරි වුණොත් එහෙම එකෙන් ගන්න පුළුවන් වාසියක් මතක් වෙන කෙනෙක් ඉන්නව නේද උස්සා එක වාසියක් මතක් වෙන්නේ මම මේ පොඩි පරීක්ෂණයක් කරා දෙන්නකො මට උත්තර කට්ටිය ගානක් හදා ගන්න බැරි වීමේ තියෙන එක වාසියක් මතක් වෙන කෙනෙක් ඉන්නව නේද උස්සා හරි දැන් එකක්වත් මතක් වෙන්නේ නැහැ හරි අනන්න මම කියන්නේ ගානක් හදාගන්න බැරි වුණොත් එහෙම හරි හිතන්නකො කම්බයින්ඩ්ස් කෙමිස්ට්‍රි ෆිසික්ස් මොකක් හරි කියලා අපි හිතුව ෆිසික්ස් කියලා මගේ සබ්ජෙක්ට් එක නෙවෙයි තමන්නේ හරි ඔන්න ඔයගොල්ලෝ ගාන හදාගන්න බැරි හිතන්නකො තාපය පිළිබඳ ගානක් කියලා හරි තාපය පිළිබඳ ඔන්න ගානක් හදන්න බැරි ඕගොල්ලන්ට මොකද වෙන්නේ ඕගොල්ලන්ට එක වාසියක් තමයි ඕගොල්ලෝ කියන්නේ මේකේ තියරි එක හිතුන්නේ අයියෝ ඕගොල්ලෝ අපි කරන දේවල් හරි තියරි බල හරි ඊට පස්සේ ඕගොල්ලන්ට තව එක දේවල් කරන්න පුළුවන් හරි මම මේ කියන්නේ මේ දැන් මේක ඇවිල්ලා මේ විෂය තියෙන වාසිය හරිද මම ඉස්සෙල්ලාම කියන්නේ එතකොට ඕගොල්ලන්ට තව පුළුවන් ඕන නම් කැමරාන් ගිහිල්ලා ඒකෙම තියෙන බේසික් ගණන් හදලා ඉන්න ආපහු මේ වගේ ගානකට ලොකු ගානකට එන්න පුළුවන් ඒකෙන් ඕගොල්ලන්ගේ අර විභාගයේ තියෙන ඕගොල්ලන්ගේ දැනුම තව වැඩි හරි ඔකේ තියෙන වාසිය හරි තව ඕනනම් ඉතින් ඔය කිරිමි ළමෙක් කෙනෙක් කියන්න පුළුවන් හරි කැමති ගෑනු ළමෙක් කෙනෙක් ඉන්නවනම් වැඩ කරනවා නම් අනේ මේක කොහොමද හදලා දෙන්නේ මට හදලා දෙන්න මට මේක හදා ගන්න බැහැ හරි එහෙමත් වාසි ගන්න පුළුවන් ඉතින් ඒවා අපි කතා කරලා වැඩක් නෑ මම කියන්නේ මට ඔහොම වාසි පෙළ ගස්සන්න පුළුවන් මේ ගාන හදා ගන්න බැරි විදිහින් මට ජීවිතේ ලැබෙන වාසි තියෙනවා
ඒව මට පෙළ ගස්සන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කියනවා අන්න එහෙම දේවල් දිහා දකින්න පුරුදු වෙන්න. එක්සෑම් එක කල්යෑදී සිදුවන වාසි ඔබ දැක්කාද? වාසි ඔබ දැක්කාද? මම ඔයගොල්ලන්ට කියන එකක් මේ වෙලාව මෙතන ඉන්න කට්ටියට ගොඩක් වෙලාවට පේන්නේ එක්සෑම් එක කල්යෑදී ඔයගොල්ලන්ට එන වාසිය නෙවෙයි. ඔයගොල්ලන්ට තියෙන මානසික නිදහස. අම්මෝ හෙට එක්සෑම් එක නේද? ඔබ තමයි ඔයගොල්ලන්ට වෙන්නේ. අම්මෝ ලබන මාසෙ. ලබන අවුරුද්දේ හැබැයි ඔබේ දින වාසිය දකින්නවා කියලා කියන්නේ ඒකෙන් වෙන ස්ට්‍රෙස් එක රිලීස් වීම නෙවෙයි. හරි? ඒක නෙවෙයි. වාසිය දකින්නවා කියලා කියන්නේ තමයි මේක ඇතුලේ තියෙන ඇත්තම කාරණා. හරි. ඔබ මේක තුල දකින්න වාසිය. ඔබ දකින්න මේක ඇවිල්ලා මේක තමයි මට හම්බෙච්ච හොඳම ස්වීට් එක. එහෙම නැත්නම් ලොතරැයි. හරිද? ඔබ B එකක ඉන්නවනම් ඔබේ මට්ටම හිතන්නකො ෆේල් කියලා. ෆේල් නම් S එකකට. S එකකට ගිහිල්ලා C එකකට උනත් මට යන්න. C එකකට උන B එකකට මම එච්චර එහා කතා කරන්නේ සාමාන්‍යයෙන් ඒ වගේ මට්ටමක කෙනෙක්ට බොරු කියන්න ඕනේ එතනින් හරියට යන්න මේ කාලයේ ප්‍රමාණවත් මතක තියෙනවා. ඒක තමයි අන්තිම කතාව. මේ වැඩේ කරන්න නම් උග කරන්න ඕනේ පාස් පේපර්ස් කරන්න ඕනේ දිගට අරගෙන ඕගාලා අවුරුදු 15 විතර පාස් පේපර්ස් නැවත පුළුවන් තරම් කරන්න. දවසට එකක් ගන්න දාලා පුළුවන් තරම් කරන්න. උටේ කරන්න පුළුවන්. හරි. නැත්තම් ඔන්න S එකකට ඉන්න කෙනෙක්ට C එකකට මේක රන් කරන්න පුළුවන් ආයි පාස් පේපර්ස් කරලා අර වැඩේම තමයි C එක B කරන්න ටිකක් අමාරුයි. හරි. B එක කැමති නැහැ ඒක කරගන්න පුළුවන් තව ටිකක් මානසිකයි. මේක ඇස්සේ මේ ලොකු ગેප් එකක් තියෙන්නේ. C එක B එක කරනවා කියලා කියන්නේ ලොකු ગેප්. C එකක ඉන්න කෙනෙක්ට අන්න අර ગેප් එක අල්ල ගන්න. ওই ગેප් එක අල්ලගත්තා කියලා කියන්නේ උඹලට A එකකට යන එක උඹලගේ මහන්සිය අනුව උඹලට හම්බ. ඔන්න ඔහම මේකේ තියෙන වාසිය දකින්න. ඒකට ඔයගොල්ලෝ කියේ අයියෝ ඕක තමයි නේද අපි හිතුවේ. නෑ. මම කියනවා ඕක ඔබ හිතුවාට ඔබ ඕක කරන්නේ ඇයි? ඔබ මේක වාසියක් විදිහට නෙවෙයි දකින්නේ. ඕක ඇවිල්ලා ඕගොල්ලෝගේ හිත සංසරන්න ඕගොල්ලෝ කියන කතා සෙට් එක. ඔය වාසියක් නෙවෙයි. ඔයගොල්ලෝ මෙහෙම දකින්නේ නැහැ නේද? ඒ කියන්නේ මෙහෙම විතරයි. හීනේ තියෙනවා. ඒ හීනේ ක්‍රියාත්මක කරන්න ඔයගොල්ලෝ මොනවද කරන්නේ? මම කියනවා. හරි? කාල සටහනක් ගන්නවා. දවසයි දෙකයි පල්ලෙකට. බොරුද මම කියන්නේ? කාල සටහනක් ගන්නවා. මම දන්නවා ඔබ සති දෙකක් ඕගොල්ලෝ කාල සටහනක්ම වැඩ කරොත් එහෙම ඔයගොල්ලෝ දිගටම වැඩ කරනවා. ඔයගොල්ලෝ හීනට යනවා. හැබැයි ඔක වෙන්නේ දවසයි දෙකයි ඊට පස්සේ අතහැරලා. ඕකනේ කරන්නේ. හරි. එහෙනම් ඇත්තටම මේකේ වාසිය ඔයගොල්ලෝ දකින්න පුළුවන් වෙනවා කියලා කියන්නේ ඔයගොල්ලෝ ඒකේ වාසියක් දැක්කම දැකලා ඉවරලා ඒ වාසිය ඔස්සේ යන්නේ. ඒක ඔස්සේ වැඩ කරනවා. හරිද? ඇත්තටම දකින්නවා කියලා කියන්නේ නැත්තම් ඒක හීනයක් සහ ස්ට්‍රෙස් එක රිලීස් වීමක් පමණයි. ඒ තත්ත්වෙ වෙන්නේ පවු. ඔබට පුළුවන්. මම දන්නවා. දැන් මෙතන ඉන්න මගේ ක්ලාස් එකේ කෙනෙක් ඉන්නේ මම. දැන් මෙතන ඉන්න අයගෙන් නම් ඉන්නේ නවෝදය විතරයි. උනාට මම ප්‍රශ්නයක් නැහැ. මෙතන ඉන්න ඔක්කොම මට මම උගන්වන දරුවෝ තමයි මට අනිස්සල උගන්වනවා කියලා කියන්නේ මොකද මම දන්නවා අනිස්සල හැටි. ඒ කවුද කියලා මම දන්නවා. සුබුන්ස තරුන්ස දේශාල්ස කියලා කියන කවුද කියලා මම දන්නවා. මේ සබ්ජෙක්ට් එක ඕගොල්ලන්ට හම්බෙන්න පුළුවන් හොඳම ගුරු. එතනින් එහා කතා කරන්නේ නැහැ. හරිද? මම මේක හොඳටම දන්නවා. ඒ කියන්නේ දැන් අර සුබුන්ස කවුද අපේ තරුන්ස කිව්වා වගේ අපි උගන්වන්නේ අපිට ඒ දරුවාට හොඳටම පුළුවන් සබ්ජෙක්ට්. හරි. දැන් තරුන්ස කියනවා කෙමිස්ට්‍රි ගොම් පාර්ට් එක මම කියනවා මැත්ස් එක ගොම් පාර්ට් එක මැත්ස් එකට ගේම නැතුව 100ක් දාන්න පුළුවන්. වෙන අවුරුද්දේම මේ කතාවෙම ඕන තරම් අහලා ඇති කොහොමද කියලා අහන්න හැමදේම. හරි. මම හැම වෙලෙම ඔයගොල්ලෝ කියන්නේ හදාගන්න ඔයාලගේ ප්‍රොසෙස්. ඔබගේ ප්‍රොසෙස් එකක් ඔයගොල්ලෝ හදා. හරි. අර වාසිය දැකලා ඒකට වැඩ. හැබැයි මේ වැඩ කරද්දී මම මේක මෙන්න මේක තමයි මගේ තිබ්බේ. මම දැන් දේවල් වල වාසිය දකින්න මම දන්නවා. ඕන ඩිස්ඇඩ්වාන්ටේජ් එක ඕන අසාර්ථකත්වයේ වාසිය දකින්න මම දන්නවා. හැබැයි මගේ තිබ්බ ජීවිතේ මේ මගේ ජීවිතය ගැන මම මේ කතා කරන්නේ. මගේ තිබ්බ ජීවිතේ පොඩි අවුල. මොකක්ද අවුල? අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා කන්සිස්ටන්සි කියලා. වචනේ අහලා තියෙනවා. ඒක ඉංග්‍රීසි වචනයක්. සිංහලෙන් කිව්වොත් එහෙම දෙකෙන් පුළුවන් රෙසිස්ටන්ස් ස්ථාවර පැවැත්ම. රෙසිස්ටන්ස් කියන්නේ කන්සිස්ටන්ස් ස්ථාවර පැවැත්ම. ස්ථාවර පැවැත්ම තියෙන්නත් නැත්තම් අර දකින්න වාසිය පරිවර්තනය වෙනවා හීනයක් පමණක් බවට. හීනයක් පමණක් ඔයගොල්ලෝ ඒ දකින්න වාසිය පරිවර්තනය කරගන්න එපා. එහෙම කරොත් වෙන්නේ අර රිලීස් වුණ ස්ට්‍රෙස් එක ඩබල් ටිබල් වෙලා තව වදිනවා. ඒකෝට එක්සෑම් ළඟින් ඔයගොල්ලෝ හිතනවා මම මලක් කාලා ගන්නේද? මේ වැඩි වල මම කරගත්තේ නැහැ. මේ බලන්නකො මේ කාලේ දීප මම මේක කරගත්තේ නැහැ. කොහොම ඔබ හිතනවා? මම මේ කියන කතාවට ඔබ එකකද?
මම මේ කියන කතාවට ඔබ එකගද? එකගයි. එකගයි නම් අත උස්සන්න. එකග නැත්නම් කමන්නේ අපිට. එකගයි නම් අත උස්සන්න. දැන් මාත් එක ඒ ගේම් එකේ ඉන්නවා. හරි. මම මේ කියන කතාවට ඔබ එකගයි නම් අත උස්සන්න. මම දන්නවා. බොහෝ දෙනා එකට එකගයි. මේ අත්දැකීම ඔබ විඳලා තියෙනවා. බොරුද? ඉස්කෝලේ නිවාඩු දුන්නාට පස්සේ මේ අත්දැකීම ඔබ විඳින්නේ නැහැ. විඳලා. මම දන්නවා. ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් එක ඉවරලා ඇවිල්ලා ඔයගොල්ලෝ මේ අත්දැකීම විඳින්නේ නැහැ. විඳලා. මම දන්නවා. මොකද මම දන්නේ මෙතන ඉන්න හැම ගුරුවරයෙක්ම එකක් ගන්න. ඒ හේතුව අපි හැමෝම ඒ කරා ගිහිල්ලා තියෙනවා. ඒ කරා ගියපු එක තමයි දන්නේ ඒ කතාව. ඔබත් දන්නවා මමත් දන්නවා. එහෙනම් අපි කියන දේ පිළිගන්න. මොකක්ද වෙන්න ඕනේ? හැමෝම මේ කතාව කියනවා කන්සිස්ටන්සි. කන්සිස්ටන්සි එක තියාගන්න. කන්සිස්ටන්සි. ඉංග්‍රීසි වචන මතක නැහැ අප්පා. TE කන්සි. හරි. මොකක් හරි. කොහොමද කන්සිස්ටන්සි? ස්ථාවර පැවැත්ම තියාගන්න. ඔබ වාසිය දෙකලා ඒ වාසියට අදාළ සැබෑ ඉලක්කයට ඔබ යන්න නම් අනිවාර්යෙන් කන්සිස්ටන්සි. මම මේ කන්සිස්ටන්සි කියන වචනේ නිර්වචනය කරන්නේ මම දැන් හොඳම මිනිස්සෙක් තමයි. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ගහපු කුමාර සංගරක. එයා උපතින් දක්ෂ නෙමෙයි ක්‍රිකට්. හැබැයි අපි හිණයක් තියෙනවා. එයා ඒකට කන්සිස්ටන්සි එක. එහෙම නැත්නම් ස්ථාවර පැවැත්ම. එයා කරන්නේ එයා දිගටම ප්‍රැක්ටිස් කරනවා. දැන් අපේ ඊට වඩා දක්ෂ හිටියේ. සනන් ජයසූරිය, මහේල් ජයවර්ධන, ඊළඟම දිවිෂා. ඒ වගේ අති දක්ෂ හිටියා. අර ඒකට වඩා දක්ෂයි. ඔයගොල්ලෝ ක්‍රිකට් කරන නම් දන්නේ. සංගකාරයට වඩා දක්ෂයි. හැබැයි අන්තිම බලද්දී වැඩිම ලකුණු කරලා තියෙන්නේ කවුද? කුමාර සංගකාර. නේ? වැඩිම ලකුණු කරලා තියෙන්නේ කවුද? කුමාර සංගකාර. ඇයි හේතුව? එයාගේ ස්ථාවර පැවැත්මේ දිගටම අරන්නේ. ඔබ අති දක්ෂයෙක් වෙන්න ඕනේ නැහැ උපතින්ම. මම මේ ඇත්ත කතාව කිව්වේ. උපතින්ම අධිදක්ෂයෙක් වෙනවා නම් දැන් සාමාන්‍යයෙන් මගේ ක්ලාස් වෙන කට්ටිය සාමාන්‍යයෙන් කියන කතාවක් තියෙනවා හසිදු සර් කතා කරන්නේ පොරවල් හරි ඉතින් මම ඇත්තටම කිව්වොත් පොරවල් අගය කරනවා හසිදු සර් කතා කරන්නේ පොරවල් වල තමයි ඒ හේතුව මොකද හසිදු සර් ගන්නවා මිනිස්සේ පොරක් වෙන්නේ උපතින්ම කියන යම් කිසි දෙයකින් විතරක් නෙවෙයි. එයා පොරක් වෙන්නේ. එයාගේ තියෙන දැඩි කැපවීම මත. ඒව මිනිස්සෙක් අගය කරන්න ඕනේ නැහැ. අගය කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඕනේ. එහෙම නැත්නම් මම බෝකෙක් වෙනවා. පැහැදිලි මම මේ කියන්නේ. ඒක නිසා මම හැම වෙලෙම කතා කරන්නේ පොරවල්. උඹලට පොරක් වෙන්න තමයි මම ගන්නන්නේ. මම මේ අකුරු වලට මම වැඩි කැමති නෑ. මම ආසයි මේ අකුරු. ඒක තමයි මනුස්ස ස්වභාවය. කවුරු හරි කියනවා අනේ සාධාරණ මට නම් මේ පාර එන්න යන්නේ නිකන් 100ක් වගේ කියලා කවුරු හරි කියනවනම් මට කරන්න දෙයක් නැහැ. මම මොනවද කියන්නේ? මම කියන්නේ වරෙල්ල ඉලා පාර විසින්න. හරි. ඇයි හේතුව? ඔබ මෙතන ඉන්න හේතුව වෙන මොනවද නෙමෙයි පුතේ. මෙතන ඉන්න හේතුව අනිවාර්යයෙන් උඹර පොරක් වීම සඳහා මහන්සි නොවීම. වෙන මොනවද උඹට බැරි කමන්නේ? උඹට හැමෝටම පුළුවන්. මෙතන ඉන්න හැමෝටම පුළුවන්. මම කතා කරා. හැමෝටම පුළුවන්. බැරි කමන්නේ ඕන කෙනෙක්ට පුළුවන්. උඹලා ඉගෙන ගන්න මෙන්න මේ කියන්නේ වර්ක් එතික් එක. එහෙම නැත්නම් මේ කියන වැඩ කරන විදිය. ඕනම ඩිසිෂන් උඹලා හිතපල්ලා මේ විදිහට හරි මම මේක පුරුදුනේ මේ අවුරුදු 2ක 3ක වගේ කාලෙකින්. හරිද? අපේ ජීවිතවල හැම වෙලේම වෙනවා ටර්නින් පොයින්ට්. අවුරුදු 2ක 3ක වගේ කාලෙකින් යනකොට මම මේ කතාව කරනවා. උඹලා දැන් ඉඳන් පුරුදු වෙන්න බලපල්ල මේක හැම වෙලේම කරන්නේ. ඒ කියන්නේ ඕනම අසාර්ථකත්වයක ඕනම ඩිස්ඇඩ්වාන්ටේජ් එකක උඹලට මොන අවාසියද? ඒක තුළ තියෙන වාසිය. ඒක තුළ තියෙන ඔබට ගත හැකි දේ විතරයි. මම කියන්නේ පොසිටිව් මයින්ඩ් එකයි. හරියට ලොජිකලි කල්පනා කරලා ඔබට ගත හැකි දේ ඔබ හඳුනගන්න. එහෙම හඳුනගනිද්දී, එහෙම හඳුනගන්න ප්‍රැක්ටිස් කරද්දී ඔබලා මේ ජීවිතයේ වෙන ඕනම දේ ඒ පොසිටිව් දේ ඔබලා ගන්න. ඒක මාර පවර්ෆුල් වෙපන්. ඔබලා ගන්න නැත්නම් අද ඉඳන් ඒක ප්‍රැක්ටිස් කරන්න. උඹලගේ ජීවිතේ මම අද යම් කිසි ප්‍රමාණයකට සාර්ථකයි ඊට වඩා ප්‍රමාණයකට උඹලා මගේ වයසේ සාර්ථක තියෙනවා අනිවාර්යෙන්ම උඹලා ඒක හැබැයි ඒක වාසිය විතරක් හොයලා ඒක ඊනියම් බව විතරක් පරිවර්තනය කරගන්න ෆාස්ට් සිස්ටම්ස් එක හරහා මම කියන්නේ පේපර්ස් කරන හැටි අරගෙන දැන් අපි දිවිශාන්සයි කතාවට මෙතන කට්ටිය අහුම් කන්දුන මම දන්න තරුණ සර් කිව්ව ඔයිට වඩා විනාශ නෑ නෝ මම පේපර් කරන මෙතන දෙක මම කියන්නේ මම හැමිලිම කියන ලබු ජීලාන් සාරයි උත්සාහ කරන එකට එහෙම උත්සාහ නොකරන එකට හිතපම මේ ලෙවල් එකේ ඉන්නවා කිය ඒ ඕන එකට මේ ක්‍රමේ හරියනවා මම හැම වෙලෙම කියන්නේ පියෝ වේව ඇප්ලයිඩ් එක පාර්ට් A එක හැම වෙලෙම විනාඩි 50 ඉඳන් ඉවර කරන්න try කරනවා අහසට ගලක් ගහන්න උත්සාහ කරනවා
පොල් ගහක් උඩින් හරි යාවි. හැබැයි අමතක කරන්න එපා. අද ගෙදර ගිහලා කියලා කියන්නේ ඔන්න දැන් අද ඔබලා එළියට බහැලා මාරය ගහන්න එපා. ඒක උදේට ඇඟිලි ඉවරලා පොල්ල කෙල්ල ඔක්කොම බහැලා අහසට ගලක් ගන්න උත්සාහ කරනවා. පොල් ගහක් උඩින් යන්නේ නැහැ. දැන් සමහර කෙල්ලොන්ට එම මාරුනේ. හරි? සාර්ථක කතා ඉතින්. සාර්ථක කතා කියන්නේ හරි. හැබැයි හොඳට මතක තියාගන්න. අහසට ගලක් ගන්න උත්සාහ කරාට පස්සේ ඒකේ තියෙනවා තව කතාවක්. ගලක් ගන්න උත්සාහ කරාට පස්සේ පොල් ගහක් උඩින් හරි යන්න නම් ඔබ එකපාරක් ගලක් ගහලා වෙන්නේ නැහැ. හැම වෙලෙම උඩට ගල් ගහන්න. ගහලා ඒක ඩේලි ප්‍රැක්ටිස් කරන්න. ඒක අරහා ඔබ දකිනවා උඹේ තියෙන අවුල් මොනවද? මම ශක්තිමත්ම. මගේ අත වේගවත්ම. ඔන්න ඔය වගේ දේවල්. මම ඉන්න තැන අවුල්. මම ඉන්න කෝණේ අවුල්. මම ගල ගහන කෝණේ වෙනස්. ඒ ගහන ඇක්ෂන් එක වෙනස්. හරි? ඒක එහෙම නෙවෙයි මෙහෙම ගහන්න. ඔබ උගන්වන්න. ඔබ එඩියුකේට් කරන්න. අපි කියනවා තමන්ට අධ්‍යාපනය ලැබෙන්න. හරි? අන්න එහෙම කරොත් ඒක උඹලට කවදා හරි හැබැයි ඔබ පොල් ගහගෙන හිටන්නේ නැහැ. ඔබ ඉන්නේ හැම වෙලේම අහසගෙන. හැබැයි ඔබ දන්නේම නැතුව අර පොල් ගහ වලින් ගල ගියේ. ඒ වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. හරි? මම කියන්නේ මම දන්නවා මේ ලංකාවේ ඉන්න ඉතාලම සුළුතරයකට තමයි මේ කරන්න පුළුවන්. ඒ කියන්නේ සමහර වෙලේ මේ ක්ලාස් එකේ ඉන්න නැතුවත් වෙනවා. හරි? එහෙම පොටෙන්ෂල් එක තියෙන අය ඉන්නවා කියලා මම දන්නවා. එහෙම විභවයක් තියෙනවා. එහෙමම නැතුවත් වෙනවා. පාර්ට් B එක මම කියන්නේ පැය විනාඩි 45ක් කරන්න කියලා. පැය විනාඩි 45ක් ඒකත් දෙන්න ප්‍රශ්න 7ම නෙවෙයි 6ක්. කරන්න ඕනේ 5යි. මම කියන්නේ ප්‍රශ්න 6ක් කරන්න උත්සාහ කරනවා. මම මේක මීටත් වඩා අඩුවෙන් කරන්න කියලා try කරනවා. මොකද ඒක කළ හැකියි. ඔබට නිරවුල් තීරය තියෙනවා නම් ඔබ හරියට ගණන් හදලා ඉන්නවා නම් හොඳ අවබෝධයක් තියෙනවා නම් මේක කළ හැකියි. මේකත් කළ හැකියි. දැන් මට ඒ කාලේ කරන්න බෑ. උනා සත්‍ය මේක. ඔබ මේක කරන්න උත්සාහ කරොත් මේ ඔබට ලෙවල් එකේ ඉන්නවා. මේක කරන්න උත්සාහ කරොත් හරිද? උත්සාහ කරොත් ඔබේ ලෙවල් එක අප් වෙනවා. ඒක කරන්න පුළුවන් දැන් මේ වගේ ලෙවල් එකකින් ඉන්න එකෙක් පාස් පේපර්ස් එකේ වැඩේ කරන්න. හරි? බැරි වෙන්න පුළුවන්. බැරි වුණාට පස්සේ ඩවුන් වුණොත් එහෙනම් මොකද වෙන්නේ? වාසියේ හීනයක් බවට පත් වෙනවා. ඒක කරන්න එපා. බැරි වෙනවා. හැබැයි ඊළඟ දවසේ ඔච්චර ඩවුන් වෙන්නේ නැහැ. ඔච්චර ඩවුන් වෙන්නේ නැහැ. ඔච්චර බැරි වෙන්නේ නැහැ. ඔච්චර බැරි වෙන්නේ නැහැ. බැරි වෙන්නේ නැහැ. බැරි වෙන්නේ. පොඩ ආපහු උඩට. ඕක තමයි නෙමෙයි. ඕක වෙනවා. අනිවාර්යෙන් මුල් ටිකේ කප්ප. එහෙනම් කාලේ දිනනවා ප්ලෑන් කරලා. ප්ලෑන් කරලා ඉවරලා මේ ගේමකට දාන්න. උඹට මේ වැඩේ කරන්න පුළුවන්. මෙතන ඉන්න හැම එකක්ම ඒ කියන්නේ අපි කතා කරනවා ඉතින් සුබුක්සර් කිව්වේ අපි කතා කරනවා. හරි. මට නම් වශයෙන් මට වෙනම කියන්න ටිකක් අමාරුයි. මොකද මම ඔයගොල්ලෝට උගන්වන්න නැති නිසා. හැබැයි අනිත් ගුරුවරු දන්න පරිදි මෙතන ඉන්න කවුරුත් බෑ මොනවද කරන්න පුළුවන්. ඒ දේවල් ගැන අපි කතා කරලා තියෙනවා. මම පොඩ්ඩක් නමක් එම කවුරු හරි මතක් කරලා සුබුක්සර් එදාගෙන ඉන්නේ. මෙයාගෙන මම කියනවා. හරි. ඒ නිසා මම දන්නවා මෙතන මොඩියෝ නැහැ. විශේෂයෙන්ම මම මොඩියෝ නැහැ කියලා විශ්වාස කරන තව හේතුවක් තමයි. මොඩියෝ කියලා කියන්නේ පොරවල් වලට ඒ කියන්නේ පොරවල් නොවනෙම මෙතන නැහැ. එහෙනම් මම විශ්වාස කරන හේතුව තමයි අපි ටියුෂන් පටන් ගන්න දැන් කනුසර් තමයි විතර වැඩි මන් දෙකකින් තියෙන අවුරුදු 5ක් දෙකකින් තියෙන අපිට තියෙනවා දැන් අවුරුදු 4කට ආසන්නක් දෙකකින් ඕගොල්ලෝ චුට්ටක් හිතලා බලන්න මේ වගේ අධ්‍යයනයකින් අපි තාම ටියුෂන් වල ලාභාල අවදි ටියුෂන් වල දැනුමෙන් නෙවෙයි ටියුෂන් කියන වෘත්තියේ ලාභාල අවදි අපි ඉන්නේ ඔබ චුට්ටක් හිතලා බලන්න අපි මොනවා හරි වැරදි දේවල් උගන්වනවා අපි මොනවා හරි එක කොටසකට විතරක් තේරෙන දේවල් උගන්වනවා. අපි ඉදිරියට ගමනක් යන්න උත්සාහ කරනවා නම් ඒක යන්න පුළුවන්ද? බැහැ. අපි හොඳටම දන්නවා මෙතන ඉන්න ඔක්කොම කට්ටිය හොඳට ඉගෙන ගත්ත කවුරුරු හරියට ඉගෙන ගත්ත කට්ටිය හරියටම සබ්ජෙක්ට් එක දන්න කට්ටිය ඒ කවුරුවත් ඕගොල්ලන්ට වැරද්දක් උගන්වන්නේ නැහැ කියලා මට විශ්වාසයි. ඒක නිසා මම දන්නවා මුලින්දම සහභාගී වෙච්ච කෙනෙක් ඉන්නවනම් හරියට දේවල් ෆලෝ කරා නම් අනිවාර්යෙන් මුන්ට මේ පොරවල් වලට කතා කරනවා කියන ඕනෙන් මට කතා කරන්න පුළුවන්. හරිද? ඒක නිසා තමයි මම මේ පොරවල් වලට කතා කරනවා වගේ මම මේ කතාවත් කිව්වේ. පැහැදිලි? ඒ වගේම මම කියනවා. ඕගොල්ලන්ට යෝග එක ඇප්ලයි කරන්න. ඕක ළමයි ඕගොල්ලෝ හිතනවා නම් කවදා හරි මම මෙන්න මේකට කතා කරනවා. අයිලන්ඩ් ෆස්ට් වෙන්න ඕනේ කියලා ඔයගොල්ලෝ කවුරු හරි හිතනවා. හරි? ඔබට මෙහෙම කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙම බැරි නම් ඔබට බැහැ. එහෙම කිරීමේ හැකියාවක් තියෙනවා. හරි? මම කියන පැහැදිලි. විශේෂයෙන්ම මේ පාර්ට් A එකේ පාර්ට් A එකේ ප්‍රශ්න විසඳනවා කියලා කියන්නේ ඔබට ලකුණු 95න් එහා පැත්තට ආවට විසඳනවා. 95න් එහා පැත්තට ආවට විසඳනවා. හරි. ඔබ අහන්න එපා. දැන් විශේෂයෙන්ම මම මෙතන ඉන්න ගොඩක් කට්ටිය මම කියන්නම් මේ කාරණේ. ඔයගොල්ලෝ අහන්න එපා. මම දන්නවා මේ මෙන්න මේ කාරණේ ඔයගොල්ලෝ අහන්න එපා.
වැඩ කරන එක්කෙනෙක් නම් ඔබට ගුරුවරයා කියලා දෙන දේ තේරෙනවා. මම කියන දේ නේද? ගුරුවරයා කියලා දෙන දේ තේරෙනවා. ඔබ වැඩ කරන එක්කෙනෙක්. ඔබට ආයේ ගුරුවරයාත් එක්ක ලොකු කතාවක් නෙමෙයි. මේක තමයි ඇත්තම කතාව. ලොකු කතාවක් නෙමෙයි. ඔබට තියෙන්නේ හරියට අවබෝධය තියාගන්න මේ අනුපහෙන් එහා පැත්තේ ටාගට් එකට යන්න නම් මම මොකද කරන්න ඕනේ? හරියට අවබෝධය තියාගන්න. මම මොකද කරන්න ඕනේ? ඕගොල්ලෝ ඕනේ විභාගෙදී ගිහිල්ලා හරියට නිරවුල ප්‍රශ්න කියලා තේරුම් ගන්නගෙන ඒ කියන්නේ විනාඩි 50ක් කියලා කියන්නේ එක ප්‍රශ්නයකට විනාඩි 5ක් ගන්න පාර්ට් A එකේ. ඔය විනාඩි 5 ඔයගොල්ලෝ බෙදන්න මෙන්න මේ කොටස් 5කට බෙදන්නකෝ. හරි. මෙන්න මේ කොටස් 5කට බෙදන්නකෝ. මම හරියට කියනකො. කොටස් 5කට බෙදුවොත් එහෙම ඕගොල්ලන්ට මේ කොටස් 5යි. මම කියන්නේ පළවෙනි විනාඩි දෙකේ. අන්තිම විනාඩි 3 කියලා මම එහෙම කරන්නේ. හැබැයි ඔය විනාඩි 5 කියන කාලය තියෙනවනේ. ගාන කියවන්නත් එක්ක. හරි. ඒකෙදි ඔයගොල්ලෝ ගාන කියවීමේ ඉඳන්ම ගාන තේරුම් අරගෙන හිතීමේ හැකියාව ඔබට තියෙනවා. හරි. අන්න ඒ කියන්නේ හිතන්නේ විතරක් විනාඩි දෙකක් ගන්න. මම කියන්නේ ගාන කියවන්න සහ ඒ ගාන කියවල ඉවරලා ඒ ඔස්සේ හිතීම. සමහරක් වෙලාවට ඔබ රූප සටහනක් ඇඳලා හිතන්නේ. එතකොට ඔය ලියනේම රූප සටහන දෙනේම ඔක්කොම එකතුව විනාඩි 3ක් විතර ගන්නවා. මම ඔයගොල්ලෝ ටයිම් කරන්නේ මම කියන්නේ ඔයගොල්ලෝට මෙන්න මෙහෙම කරන්න. ඔබ මේ විදිහට ප්‍රැක්ටිස් එකක් දෙනවා. හරියට ඔයගොල්ලෝ විභාගයට ගිහින් ඉවරලා ඒ උත්තරේ ඉදිරිපත් කරනවා. ගොඩක් කට්ටිය දන්නේ නැහැ භාෂාව. සිංහල තේරෙන්නේ නැහැ ගොඩක් කට්ටිය. සිංහල තේරුම් සිංහල වලින් ගාන හරියට ඉදිරිපත් කරා. ඔබ කරන දේ හරියට කියන්නේ. ඒකට ඔයගොල්ලෝ තියෙනවා ගණිතමය සංකේත. නැත්නම් සිංහල භාෂාව වචන තියෙනවා. කොහොම හරි ඔබේ ගාන හරියට ඉදිරිපත් කරනවා. ඉදිරිපත් කරොත් ඔබට ලකුණු ටික හම්බ වෙනවා. හිතලා හරියට ඉදිරිපත් කරනවා. ලකුණු ටික හම්බ වෙනවා. ඔයා මාර කතාවනේ කියලා. ඔය කොච්චර ලේසිද? ඒක ලේසි වෙන්න නම් ඉතින් ඔබේ හොඳ බේස් එකක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳට යට වැඩ කරලා තියෙනවා. හරි. අර තල්ලුසේ ඉස්සර කිව්වා වගේ ඇප්ලයිඩ් පේපර් එකේ පියෝ පේපර් එක අතර තියෙන දවසේදී ඇප්ලයිඩ් ඔක්කොම කොට දාගන්න හිතා ඉන්නවනම් ඒක කරන්න බැරි වෙනවා. හිතන්න ඔක්කොම හරි කොට දැම්මා කියන්නේ. එක පාඩමකින් ප්‍රශ්න පහ පහ හදුවා කියමු ඔයගොල්ලෝ මාර විදිහට මහන්සි වැඩක් නැහැ. එක පාඩමකින් ප්‍රශ්න පහක් හදුවට වැඩක් නැහැ. මම කියන්නේ වැඩ කරන කෙනෙක් ඉන්නවනම් උඹලා මෙන්න මේක ප්‍රැක්ටිස් කරපළ. ඕක ප්‍රැක්ටිස් කර කර මෙන්න මේ වැඩේ කරපන්. මෙතනත් එහෙමයි. ඔය විදිහට බෙදාගෙන ගන්නට ඔය වැඩේ කරපන්. හරි වැඩ කරන කෙනෙක් ඉන්නවා. එහෙම කරන්න බැරි වෙනවා කියන මොකද දන්නේ? මොකද මං කියවනේ ඉස්සෙල්ලා ලංකාවෙම හෙන්නම අතලොස්සකට තමයි පුළුවන්. හැබැයි ඒකත් මෙන්න මේ රටාවට තමයි උඩට යන්නේ. උඩට යනවා. එන්නෙන්න මේ ඒ කොටසට යන ටයිම් එක අඩු වෙනවා. මේ පැයට වඩා ගන්න එපා ඒ කොටසට වැඩක් නැහැ. හැබැයි ඒක පැයට වඩා අඩු වෙනවා. ඒක අඩු වෙනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නේ නැතුව මේ දැනට එනවා ඔයගොල්ලෝ හරියට වැඩේ කරනවා. මම කිව්වා කන්සිස්ටන්සි එක හරියට තියාගන්න. ඒකට ඔබ වැඩ කරන කෙනෙක් නම් මම කියන්නේ අපි විශේෂයෙන් කියන්නේ මේ සබ්ජෙක්ට් එකේ අපි කියලා දෙන දේවල් තේරෙන කට්ටිය ගණන් කියන ක්ලාස් එකේ හදන කට්ටිය මම අර ඒගොල්ලන්ට හැම වෙලේම කියනවා උඹලා අපිත් එක්ක ලොකුට කතා කරන්න දෙන්නේ නැද්ද? ලොකුට කතා කරන්න දෙන්නේ. තමන් පුළුවන් තරම් ගණන් හදන්න. ඒ කියන්නේ හිතනවා ගැටුම පාඩම අමාරුයි කියලා. ගැටුම පාඩම අමාරුයි නම් හරි. මේ පේපර් එකේ ඔබ ගැටුම ගන්න අසාර්ථක වුණා නම් ආපහු ගිහලා බලන්න ගැටුම. මේ ප්‍රශ්නේ අරන් ඇනලයිස් කරන්න. ඇනලයිස් කරද්දී එන්නත විශ්ලේෂණය කරද්දී ඔබට ගැටුම් පාඩමේ තියෙන තීරිත් එක හැප්පෙන්න පුළුවන්. ඒකට මොකක් හරි අර දිශා දාන එකක් ගැන නැත්තම් ඔබ නොදන්න කරුණක් තිබ්බොත් එහෙනම් ඒකත් එක්ක ඔබට එදෙන්න පුළුවන්. හරි. ඒකට මම මේකයි කිව්වේ. අර දෙයක් තේරෙන දර වෙන්න ගැටුම් පාඩමේ ගණන් ටියුබ් එකක් කියමු කරලා තියෙන කෙනෙක් ඉන්නවා නම් කලින් හරි ටියුබ් එකක් කියමු කරපු කෙනෙක්ට සාමාන්‍ය ගණන් හදන්න පුළුවන්. කවුරුහරි කියනවා බෑ කියලා නෑ පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ විභාග මට්ටමේදී ඔබට සමහර ඒ කියන්නේ ඔබ ඔතනින් ඉහා දේවල් දන්නේ නැහැ. ඒක නිසා සමහර දේවල් ඔබට එකපාර ක්ලික් වෙන්නේ. ඕක දින ප්‍රශ්නේ. ඒකයි මේ ටාගට් එකට යන්න බැහැ. ඕක තමයි එක කතාව. හරි. සමහර දේවල් ක්ලික් වෙන්නේ. හරි. ඒ කියන්නේ ඔබට දිනවනේ ඇඩ්වාන්ස් ලෙවල් එකේ මෙහෙම කරන ඒ ලෙවල් එකේ උඩ දේවල් දන්නේ. උඩේ ඉඳන් නෙමෙයි ඔබ බලන්නේ ඔබ බලන්නේ මේ දිශාවට. මම හැම වෙලේම ඔයගොල්ලෝට දෙයක් කියලා දෙද්දි මම හැම වෙලේම පාවිච්චි කරන ක්‍රමයක් තමයි මම හැම වෙලේම මතක තියාගන්න දෙයක් පේපර් එකක් හරි කරලා අපි සාකච්ඡා කරොත් එන්නේ මම හැම වෙලේම මතක තියාගන්නේ මම ඒ කාලේ A level ක්ලාස් එකේ ඉඳන් වාඩි වෙලා ඉද්දි අර හදන්න බැරි වෙච්ච ගන්න සර් හදන්නේ. ඒ කියන්නේ මම මේ ෆීලිං එකෙන් තමයි මම ඔයගොල්ලෝ දිහා බලන්නේ. එයි මට ඒ ගාන හදන්න බැරි වෙද්දි ඒ වෙලාවේ මම මේ හිරවුන හිරවිල්ල ඔයගොල්ලෝ ගාව තියනවා නේද කියන දැනීම මට තියෙනවා. ඒ හිරවීමට තියෙන ලොකුම ප්‍රශ්නේ ඕගොල්ලෝ බලන්නේ ඒ ලෙවල් වල යටි ඉන්න. උඩින් නම් බලන්න තරම් දැනුමක් ඕගොල්ලෝ නැහැ. ඕගොල්ලෝ මේක දැනුමක් තාම හම්බෙන්නේ නැහැ. ඒ නිසා ඒ ගැන කතා කරලා වැඩකුත් නැහැ. යටි ඉඳන් බලන එක මම කියන්නේ හොඳට බලපල්ලා කියලා. හොඳට බලපල්ලා.
හොඳට බලන්න නම් ප්‍රශ්නයක හොඳට හැප්පෙන්න. මේ වගේ අමාරු ටාස්ක් වලට යන්න ඕනේ. උත්සාහ කරන්න ඕනේ. කන්සිස්ටන්සි එක දිගටම තියාගන්න. එහෙනම් වාසිය දකින්න කන්සිස්ටන්සි එකේ මේ ප්ලෑන් එකත් එක්ක ඔයගොල්ලෝ වැඩ කරන්න. මම කියන්නේ මේ මට්ටමේ වගේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් මෙතන එකෙක් හරි ඔබට 100කට විතර 100කට වෙනකන් යන්න පුළුවන්. අවුරුදු 15ක පාස් පේපර්ස් පුළුවන් තරමක් වාර ගන්න. හොඳට විශ්ලේෂණය කර කර තියරි බල හොඳට කරපන්. හොඳටම කරපන්. හරි? ගෝඨාභය රාජපක්ෂ වගේ හොඳටම කරපන්. හරිද? ඒ වගේ කරන්නේ එතකොට කියලා වෙනවා. හරි? මේක හොඳටම කරපන්. එහෙම කරොත් එහෙනම් මම ඔබට පොරොන්දු වෙනවා. ඔය හොඳටම කරොත් කන්සිස්ටන්සි එකක් ඇතුව හරියට කරොත් එහෙනම් F එක යනවා 100. ලොගෙත් කවුරුහරි කියනවා නම් බෑ කියලා. ඒ බැරි උනේ කන්සිස්ටන්සි එකෙන් කරමු නැත්නම්. දවසයි දෙකයි වැටෙනවා. 100ක B එක කරගන්න නම් ඔබට නිකන් අමුතු මහන්සියක් දෙන්න. B එකක ඉන්න කෙනෙක්ට ඒකට ඒක හරව ගන්න මාරු ගන්න. අර ඔයගොල්ලෝ මේ වැඩේ කරනවා වගේම මෙතනත් ඒ වගේ වැඩක් කරන්න තමයි තියෙන්නේ. මොකක්ද වැඩි? C එකයි B එකයි අතර තියෙන ලොකු ગેප් එකක්. ඒ ગેප් එක තනි කරෙන්නේ ඔබට තියෙන තියරි වල තියෙන නිරවුල්කම. ඒ කියන්නේ ඔබ පාස් පේපර්ස් වලින් ගාන ගන්න උත්සාහ කරන්න එපා. තියරි ගන්න උත්සාහ කරන්න එපා. ඔබ පුළුවන් තරම් තියරිය තව චුට්ටක් නිරවුල් කරන්න. ෂෝට් නෝට් එකම ගන්න. නැවත තියරි වල තියෙන ගණන් හදා කරන්න. ටියුට්ස් වල ගණන් කරන්න. ෆයිල් පේපර්ස් වල ගණන් කරන්න. දැන් ටෙලිග්‍රෑම් වගේ ගෲප් වල එහෙම තියෙනවා. ඕන තරම් පේපර්ස් වල එහෙම දාලා තියෙනවා. ඒ ඔක්කොම ගණන් කරන්න උත්සාහ කරන්න. හරි? එහෙම කරාට පස්සේ තමයි එහෙම උත්සාහය දුන්නාට පස්සේ තමයි 100ක B එකට යන්නේ. නැත්තම් 100ක B එකට අරන් යන්න බෑ පාස් පේපර්ස් කරපුවායි. මොකද අර දලු සෙස්සලා කිව්වා වගේ. මේ කතාවට මම පොඩ්ඩක් එකතුවක් දෙන්නම්. හරි? එක්සෑම් එකට ගියාට පස්සේ අලුත්ම පේපර් එකක් ඔබට හම්බෙනවා. හරි? අලුත්ම පේපර් එක ඔබ පාස් පේපර්ස් අවුරුදු 15ක් කරලා ගිහිල්ලා මේ පේපර් එකේ ගණන් ඔයගොල්ලන්ට හදන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ කවුරුහරි හිතාගෙන ඉන්නවා නම් ඒක කරන්න බෑ. හැබැයි ගණන් වල කොටස් හදාගෙන ගිහලා කොහොම හරි ඉතුරු කරගෙන 100ක් ගන්න පුළුවන්. ගේමක් ගන්න. උඹලා ගෙදර එනවා හිතාගෙන 100ක් හම්බෙයි කියලා හැබැයි 100ක් හම්බෙයි. හරි? ගණන් ටික එකතු කරලා එහෙම හදාගත්තොත් ඒ වගේ ගේමක් ගහගන්න පුළුවන්. එහෙම ගේමක් ගන්න නෙවෙයි මම මේ කතා කරන්නේ. අලුත්ම පේපර් එකක් ගද්දි ඕගොල්ලෝ දැනෙන්න ඕනේ. මේක නිකන් මම මීට කලින් කරලා තියෙන දෙයක් වගේ ඕගොල්ලන්ට දැනෙන්න. ඒක දැනෙන්න නම් ඔබට තියෙන්න ඕනේ හිතනවා ගැටුම ගානක් දෙන්න. නිකන් වෙනම ගාන. ඒ ගාන පිළිබඳව ඔබට තියෙන්න ඕනේ හොඳ අත්දැකීම්. ඒ ගාන පිළිබඳව ඔබට ඒ කියන්නේ ඔබ ඒ තරම් ගණන් කරලා තියෙනවා. ඒ තරම් ගණන් දැකලා විශ්ලේෂණය කරලා තියෙනවා. එතකොට මේ ගාන කියවද්දිම පටගාලා ඔළුව විසින්ම විශ්ලේෂණය කරගන්න. ඒක තමයි රහස. හරි? අර මේ මට්ටමේ ඉන්න කෙනෙක් මෙතෙන්ට යන්න උත්සාහ කරද්දී මේ පාස් පේපර්ස් 15 කරලා ගියා කියලා එයා ඒ විදිහට විශ්ලේෂණය කරන්න උත්සාහ කරන්නේ. ඒක එයා හොඳටම කරොත් එහෙම තමයි 100කටත් යන්නේ. හරි? එයා ලොකු විශ්ලේෂණය කරන්න උත්සාහ කරන්නේ අර 15කට එයා කරන්නේ. හරි? ඒක ලොකු දෙයක් එයාට හම්බෙන්නේ. මම කියන්නේ මේ කට්ටියට මේක කරන්න එපා කියලා. B එකේ ඉන්න කෙනෙක්ට මේක කරන්න එපා කියන්නේ. ඒගොල්ලෝ මම දන්නවා පාස් පේපර්ස් එකෙන් දැන් කරලා තමයි B එකක වගේ ඉන්න කෙනෙක් ඉන්නේ. හොඳට පාස් පේපර්ස් කරලා. මම අර මෙන්න මෙතන ටික අමාරුයි මෙතෙන්ට එන්න වගේ අමාරු කට්ටියට මම ගොඩක් වෙලාවට කියන කරපන්. පාස් පේපර්ස් කරලා. හොඳට දැකපළා මේ ගන්න. මොකද දිල්ෂාන් සර් හොඳ කතාවක් ඉස්සෙල්ලා එයා ගොඩක් දුරට ඔන්න ඔය කතාව කියනවා. ඕගොල්ලෝගේ විභාග ඉතිහාසය තමයි ඔය පාස් පේපර්ස් වල තියෙන්නේ. පාස් පේපර්ස් වල. පාස් පේපර්ස් වල තියෙන්නේ විභාග ඉතිහාසය. විභාග ඉතිහාසය. ඔයගොල්ලෝගේ එක්සෑම් හිස්ටරි එක තියෙන්නේ මෙන්න මේ කියන පාස් පේපර්ස්. එතකොට ඒ කියන පැටර්න් එකක් තියෙනවනේ. අන්නේ පැටර්න් එකට ඔළුව හරවන්න. හරි? මම කියන දේ නේද? හරි? හැබැයි පැටර්න් එකට ඔළුව හරවගත්තා කියලා තියරි එක හරියට දන්නේ නැතුව දැන් අවුරුදු 15 විතර ඔයගොල්ලන්ට ඔය මගුලම හම්බ වෙනවා. හරි? හැබැයි තියරි එක හරියට දන්නේ නැතුව ඔයගොල්ලන්ට අලුත් ගානක් ආව කියන හදාගන්න බෑ. අනිවාර්යෙන් අලුත් ගාන දෙනවා. අර වගේ නොවෙන්නේ ඒගොල්ලෝ වග බලන්න. අනිවාර්යෙන් වග බලා ගන්න. ඔයගොල්ලෝ හිතනවා නම් මේ ඇවිල්ලා මේ බලන්න මේ වගේ ගානක් කියන්නේ. හැබැයි විභාගයේ ඔයගොල්ලෝගේ මානසික මට්ටම වෙනස්. ඒකෝර ඔයගොල්ලන්ට එක දැනෙන්නේ අලුත් ගානක් විදියට. අලුත් ගානක් විදියට. හරි? මේ ප්‍රැක්ටිස් එක කරලා යන කෙනෙක්ට මේ ප්‍රැක්ටිස් එක විතරක් මොනවත්ම නැතුව ඉඳලා මේ ප්‍රැක්ටිස් එක විතරක්. හොඳට මතක තියාගන්න වචන දෙක. මොනවත්ම නැතුව ඉඳලා මෙතන ඉන්නේ මේ ප්‍රැක්ටිස් එක විතරක් කරලා යන කෙනෙක්ට අලුත් ගානක ඒ තියෙන ඒ අලුත් බව විඳලා ගන්න බෑ. ඒක තමන්ගේ වගේ දැනෙන්නේ. ඒක තමයි ස්වභාවය. ඔයගොල්ලන්ට හෙට ඕනේ මම පේපර් එකක් දීලා කියන්නම් විනාඩි 5 පැකින් පාර්ට් එකක් දීලා කියන්නම් මේ කරලා වෙන්න බලන්න. කරන්න බෑ. ඒ කියන්නේ මම කියන්නේ මේ ලෙවල් එකේ ඉන්න එකෙක් මට ඕනේ මෙසේජ් එකක් දාලා. ඒක මම මේ කරන්නේ. මම ගන්නවා කොහොමද? මම මේ වගේ වැඩක් කරලා තියෙන්නේ. හරි. පුළුවන් නම් ප්‍රශ්න 4කට එහාට කරලා දෙන්න.
බෑ කම්ප්ලීට් කරන්න බෑ එතන ඇත්ත ඒක ඔයගොල්ලෝ අධ්‍යයනය කරනවා මොන කියන්නේ නෑ කියන්නේ අධ්‍යයනය කරනවා මම දන්නවා හරි ඒක කරන්න බෑ තමයි හැබැයි එන එතනුත් එහාට යනවා දැන් මෙතන ඉන්න එකෙක් මෙතෙන්ට යන උත්සාහ කරන්න එපා කියලා මම කියන්නේ නැද්ද ඒ වුණාට තියෙන කාලෙ මම මාස 6ක්වත් තියෙනවා නම් මම කියන කොට try කරනවා බලන්න උනාට හිත බලන්න මාස 3ක් විතර තියෙනවා හරි මාස 2ක කියලා හිතන්න කමන්න හරි මාස 2ක් විතර තියෙනවා කියලා හිතන්න හරියට plan කරගන්න හරියට plan කරගන්න මම අපි කියපු දේවල් වලින් අරගෙන ඕගොල්ලන්ට ගැළපෙන පරිදි මම මොකද කරන්නේ වෙන මොනවද නැහැ theory වල ගාල් views තියෙනවා ඒ පාඩම් කම්බයින් කරලා ගණන් වෙනවා එහෙම ගණන් කරලා තියෙනවා ඊට අමතරව පාස් පේපර් සෙට් එක තියෙනවා ඉතින් යා මොනවද එතකොට මම මේ තවදුරටත් කියනවා BA එක ඒක වගේ ඉන්න එකෙක්ට මෙන්න මේ ඇනලිසිස් වගේ වෙන්න ඕන උන්ට කරන් තියෙන්නේ ඉමේජිනේෂන් එක පාවිච්චි කරලා අපි සිංහල භාෂාවේ උපසංස්කෘතික වචනකින් කියනවා නම් එහෙම මනෝපාරවල් ගන්න එක තමයි උන්ට කරන්නේ මොකද මේ වගේ ලෙවල් එකක ඉන්නවා කියන ගොඩාක් වැඩ කරලා නැත්නම් ඔගේ IQ එක හොඳයි හරි ඒ වගේ එකේ තව ටියුට් කරා කියලා අරමුණු කරා කියලා වැඩක් නෑ ඌ හොඳට ස්වභාවික සංසිද්ධීන් අරගෙන හොඳට අධ්‍යයනය කරනවා පට්ටල අධ්‍යයනය කරනවා ගානක් කියවල ඉවරලා ඒකේදී ස්වභාවික සංසිද්ධිය ඔබේ මවාගෙන උඩ පේනවනේ මේක මොකක්ද අපි කියන්නේ අර virtual reality එකක වගේ උඩ පේනවනේ අපි ගැටුමක් ගත්තොත් එහෙම සරලවම ටීචර් එකක් ගත්තොත් එහෙම මොකක්ද වෙන්නේ මම හැම වෙලේම මේගොල්ලන්ට කියන කාරණයක් එන්න අපේ සීටි මම දැන් කරන බැච් එකේ ඒගොල්ලන්ට කියන කාරණා තමයි ස්වභාවික සිද්ධිය ඇනලයිස් කරන්න ගානේ මොකක්ද කියලා තියෙන්නේ මේ කතාව වගේ මවා ගන්න ඔයාලා මවා ගන්න තුෝ යද්දි තමයි නිකන් බොරුට තීරි දාන්න නිසා ස්වභාවික සිද්ධිය දන්නතෝ තීරි දාන්න නිසා කරලා වැඩක් තියෙනවද මොකටද ඔය තීරි දාන්න නිසා කරන්නේ අර කලින් හදපු ගානක් පොඩි තියාගෙන තමයි තීරි දාන්න නිසා කරන්නේ ස්වභාවික සිද්ධිය හොඳට ඇනලයිස් කරන්න හොඳට ඇනලයිස් කරන්න මොකද්ද උඩින් වැටෙනවා උඩින් වැටෙද්දි සරලවම චලිතය වෙද්දි මේ ටික ඇවිල්ලා බුරුඩලා වැටෙන්නේ එතකොට මෙයා නිකන් නිදහස් අවකාශය වැටෙනවා ඔන්න මෙතනින් තද වෙනවා තද වුණාට පස්සේ ඊට පස්සේ මෙයා යනවා ඊට ඉවරලා මෙන්න මෙතන පොළවක් තියෙනවා හැබැයි දැන් පොළවට කලින් මෙයාගේ විස්තරයට එළඹුණොත් එහෙම එයාටම තියෙනවා හැබැයි පොළවත් පව් කරගෙන ගියොත් එහෙම අන්න ඒ වගේ දකින්න ඕනේ එක එක කේසස් ඔයගොල්ලෝ දකින්න මම කියන පැහැදිලිද ඒක ඒ විදිහට දැකලා ඉවරලා ඔයගොල්ලෝ ගාන කියවලා බලද්දි ගානේ උත්තරේ හොයන්න උත්සාහ කරලා අර සාමාන්‍ය සාම්ප්‍රදායික තීරුව මම ඒක කියන්නේ මැත්ස් කියලා කියන්නේ ගොම් පාඩේ CNC එක ගන්න අර ස්වභාවික සංසිද්ධිය හොඳට දන්නවනම් ඇප්ලයිඩ් පේපර් එකට නම් කිලින්ම 100 දාන්නවා පියුර් පේපර් එකත් හොඳට ඇනලයිස් කරොත් ඒ කියන්නේ පියුර් හොඳට පුළුවන් එකේ තමයි මේ වගේ ස්වභාවික සංසිද්ධි වලට ඇනලයිස් කරන්නේ නැත්නම් උඩ බෑ ඒ කියන්නේ උඹේ ඔළුව හැදිලා නැහැ ඒ කියන තාර්කික චින්තනයේට ඔළුව හැදිලා නැහැ ඒකයි මම ඉස්සෙල්ලාම පියුර් ගොඩාක් කරලා ඉවරලා ඒකෙන් ගොඩාක් පද දෙන්නේ හරි අනුකලනයේ වගේ පාඩම් වලට එනවා වෘත්තය ඒ වගේ පාඩම් වලට එනවා මම ගොඩාක් පද දෙන්නේ හරි එමීට කරන්නේ ගණන් ගොඩාක් හදනවා හරි ඊට පස්සේ මම එච්චර නගලන්නේ මම කියන්නේ උඹලා බලන්න ඉස්සරහට අපි ටියුෂන් කරද්දී අපි ගොඩාක් වැඩ කරයි ඒවට නෑ ඉතින් එයා වැඩි කතා කරලා වැඩක් නෑ මේ වගේ දේවල් වැඩි කතා කරලා වැඩක් නෑ පොඩි තීර කීපයක් තියෙනවා මම ඒකයි කියන්නේ හැම වෙලේම ගණන් වල දාන්න පුළුවන් CNC ඔය ෆිසික්ස් වල කෙමිස්ට්‍රි වල CNC නැත්නම් නෑ ඒවයි හැම වෙලේම පොයින්ට් එකක් හරි විශ්නුත් මොකක් හරි අඩු වෙනවා මේක දෙන්නේ මේක හරියට ඉදිරිපත් කරන්න පුළුවන් හරි ඒක ඉදිරිපත් කරන එක ඇවිල්ලා සිග්නල් වලින් හරියට ගණිතමය භාෂාවෙන් ලියන්න නැති. ඔබේ පොයින්ට් එක අඩු වෙනවා නම් අඩු වෙන්නේ ඔබ ඒක හරියට විස්තරාත්මකව ඒ කියන්නේ පියවර වලින් ඔබ හිතලා නැහැ. මම කියන්නේ දෙන්නවා. හැබැයි කෙමිස්ට්‍රි වල පොයින්ට් එක අඩු වෙනවා වෙන්නේ ඔබට පාඩම් කරනදී මොකක් හරි කාරණයක් මත ගණන් ගන්න නෙමෙයි මම මේ කතා කරන්නේ. මොකක් හරි පාඩම් කරනදී කාරණයක් මත උදාහරණයක් විදිහට කර්මාන්ත රසායන මම කියවන්නේ නැහැ ඒ ගැන මේ සයන්ස් වල ඉගෙන කියලා දෙනවා. මොකක් හරි දෙයක් අමතක වුණොත් එහෙම මොකක් හරි හිතන්නකෝ ලුණු නිෂ්පාදනය ගැන මොකක් හරි ලියන්නා වගේ මෙලින් දෙයක් අමතක වෙන්න පුළුවන්. ඒක ඔබේ මතකය හා සම්බන්ධ දෙයක්ත් වෙනවනේ. හරි. එතකොට මැත්ස් වල ඔය කේස් එක නෑ. මැත්ස් වල තියෙන්නේ තියරි තාම පොඩ්ඩක්. ඔබට මතක තියාගන්න දෙයක් නෑ. ඔබට තියෙන ඕන එකම අත්දැකීම ගණන් වලට යොදලා තියෙන ඒ ගන්ධවේ ෆීලිං එක විතරයි. ඒ ගන්ධවේ ෆීලිං එකට මම අද වෙනකම් හොයාගන්න මට වචනයක් හොයාගන්න උන්නේ. ඔය ගන්ධවේ ෆීලිං එක කියන්නේ. හරිද? mathematical feeling. ඒ mathematical language. දැන් මම සිංහල කතා කරන්නේ. මම ඉංග්‍රීසි පිටර එකකින් කතා කරන්නේ නැහැ. දෙමළ කොහොමද කතා කරන්නේ? හරි. සයින්ස් ඉස්සරහට කතා කරන්න වෙවි. ඒ මට ඒ කාලේට බලමු. දැන් නම් කතා කරන්න බෑ. ඒ වගේ ඔයගොල්ලෝ ගණිත භාෂාව වේගෙන් කතා කිරීමේ හැකියාව ගන්න ඕනේ. එහෙම කරොත් යන්න පුළුවන්.
ඉතින් ඔච්චරයි මට කියන්න තියෙන්නේ. එහෙම ලොකු කාරණාවක් මට කියන්න දෙයක් නැහැ. ඊට පස්සේ පුදුසටත් දැන් කතා කරන්න ඕනේ. ඔව් මම ටිකක් වැඩිනුත් වෙලා ගත්තා. හරි. එහෙනම් තමයි අපි වැඩේ මෙතනින් නවත්තමු. මගේ කතාව මම නවත්තන්න. මම ඔයගොල්ලන්ට සුබ පතනවා. ඔයගොල්ලොන්ගේ 2021 A level විභාගයේ ඔයගොල්ලන්ට හරියටම හැමදේම කිරීමේ හැකියාව ලැබෙන්න කියලා. හැමදේකම වාසි දැකලා කන්සිස්ටන්සි එකකින් ඒ කිරීමේ හැකියාව දකින්න කියලා මම ඔයගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා. අර තලසර්ජි වගේ අපිට අයිඩෙන්ටි රෑන්ක්ස් ඕනේ. හරි. අපිට ඩිස්ට්‍රික්ට් රෑන්ක්ස් ඕනේ. හරි. අපි සතුටු වෙනවා දිහා දැකලා දැන් මේ බැච් එකේ ඔයගොල්ලෝගෙන් හම්බුණා කියලා මට ලොකු මේ ගන්න උනාට මට සතුටුයි. හරි. මම මගේ රිසර්ච් නෙවෙයි වුණාට මට ප්‍රශ්නයක් නැහැ. මට සතුටුයි. හරි. එතකොට එහෙම આવුත් අපිට කතා කරලා ගියේ ඕල්ලක් දාලා කියන්නේ මෙසේජ් එකක් දාන්න. හරි. ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ නම්බර් එක පොඩ්ඩක් දාගන්න. 071 222 66 29. මේකට මැසේජ් එකක් එහෙම දාලා ලොකු හදිසියක් තිබ්බොත් එහෙම කෝල් එකක් එහෙම දාලා ඒවට ප්‍රශ්නයක් නැහැ. අපි 21 කට්ටියට ප්‍රයොරිටි එක දෙනවා. ඉංග කියන්නේ මම උගන්වන ආයතනේ මගේ බැච් එක නුනට මට වලගෙන වකීමක් තියෙනවා කියලා මම හිතනවා. හරිද? කෝල් කරලා අහන්න එපා සර් කෑවද කියලා. ඒ වෙලෙම අහන්න එපා. මොකද මම හැම වෙලේම කාලා බීලා ඉන්න මිනිස්සු. හරි? පේනවනේ. හරි? සෝන් සර් වගේම නෙවෙයි. හරිද? ඒක නිසා ගණිතය සම්බන්ධයෙන් මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් මට ඔයාලට මැසේජ් එකක් දාන්න. හරි? හරි. එහෙනම් හැමෝටම ලැබෙන්න.